මගේ නම ලහිරු ඩයස්. මම බංග්ලාදේශයේ Apex Spinning and Knitting Mills සමාගමේ Deputy General Manager විදිහට වැඩ කරනවා IEN Planning. ඇත්තටම අද මට සතුටු දවසක්. මොකද මම CPIM කියන සහතික පත්‍ර පාඨමාලාව සාර්ථක ලෙස නිමා කරලා එපික්ස් කියන ජාත්‍යන්තර ආයතනයෙන් මේ සහතික පත්‍රය ලබා ගන්න පුළුවන් වුණා. ඇත්තටම මේ CPIM කියන්නේ මොකක්ද? CPIM කියන්නේ Certified in Planning and Inventory Management. මේකේ තියෙන මේ සහතිකය ගැනීමේ තියෙන වාසි මොනවද? අපිට ඇත්තටම සප්ලයි චේන් මැනේජ්මන්ට් පිළිබඳ ගැඹුරු අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ සහතික පත්‍ර පාඨමාලාව අවසන් කරලා. ඒකම ඉන්වෙන්ටරි කන්ට්‍රෝල් සහ ඔප්ටිමයිසේෂන් කියන දැනුම මගින් අපිට පුළුවන් අපේ තියෙන තොග කළමනාකරණය, එහෙම නැත්නම් WIP manage WIP එක ඉන්වෙන්ටරි අපිට කන්ට්‍රෝල් කරන්න අපිට ගොඩක් උපකාරී වෙනවා මේ සහතික පත්‍ර පාඨමාලාව. ඒකම demand planning, forecasting, production planning, scheduling, operation efficiency and continuous improvement වලට මේ සහතික පත්‍ර පාඨමාලාව ගොඩක් උපකාරී වෙනවා. ඒකම අපිට දැනගන්න පුළුවන් මේක අවසන් කරද්දි අපිට දැනුම ලැබෙනවා මේ සප්ලයි චේන් රිස්ක් මොනවද? අන්සර්ටන්ස් දේවල් මොනවද වෙන්නේ? මේවා නිවැරදිව අඳුනාගෙන අපේ ආයතන ගොඩක් ඵලදායී ලෙස කාර්යක්ෂම ලෙස අපිට ඩ්‍රයිව් කරන්න ලොකු උපකාරීත්වයක් මේ සහතික පත්‍ර පාඨමාලාවෙන් ඇත්තටම උදව් වෙනවා. ඉතින් මට මේ වගේ සහතික පත්‍රයක් ලබා ගන්න මට උදව් වුණ, මට මේ සහතික පත්‍රය ලබා ගන්න මගේ පොටෙන්ෂියල් එක තියෙනවා කියලා අඳුනාගත්ත අපේ ආයතනයේ ඩිරෙක්ටර් ඉෆාස් අහමඩ් සර්ට මම ස්තුතිවන්ත වෙනවා. ඒකම අපේ ලර්නින් සෙන්ටර් එක මිස්ටර් සන්වාර් අපිට උදව් වුණා. අපිට අවශ්‍ය කරන දේවල් හැම දෙයක්ම පහසුකම් සලසලා මේකට අපි උනන්දු කරලා අපිට ඇත්තටම මේ සහතික පත්‍ර පාඨමාලාව මෙච්චර අමාරුයි කියන්නේ අපිට තියෙනවා ලොකු ටෙක්ස්ට් බුක් තුනක්. මේ 8.0 කියන්නේ පොඩි කන්ටෙන්ට් එකක් නෙමෙයි. ලොකු පොත් තුනක් තියෙනවා අපිට ඇත්තටම ඉවර කරන්න. මේක අපිව ටයිම් ටු ටයිම් අපිව උනන්දු කරලා අපිට මේ ලබා දුන් සහයෝගයට ඒකම මිස්ටර් පන්නා ගාමන්ට් HPD තුලින් තමා අපිට මේ බංග්ලාදේශයේ අපි හිටියත් අපිට මේ ජාත්‍යන්තර මේ සහතිකය ලබා ගන්න බංග්ලාදේශයේ අපිට මේ පහසුකම සලසලා දුන්නේ. ඒකම මම හිතනවා මේ මම ලබාගත් දැනුම ඉදිරියේදී මගේ ආයතනයේ ඵලදායීතාවය කාර්යක්ෂමතාවය මට ගොඩක් ඉම්ප්‍රූව් කරන්න උදව් වෙයි කියලා ඉවරලා ඒකම මම ස්තුතිවන්ත වෙනවා නැවතත් මේ අවස්ථාව මට ලබා දීම ගැන. Thank you.